බලාගත්තත බලාගෙන සිටිනා ජේමිස්ගේ මූණ දෙස මොහොතක් බලා සිටි ගිරා කට්ටඩියා උගුරකට පාදා වන්නි ආරච්චිල සහ යකා ගුරා දෙස බලමින් මොහොතක් නිහඬව සිට මේකට වැටිලා තියෙන බැල්ම මේ එසේ මෙසේ එකක් නෙවෙයි. සෑහෙන කලක් යාවි ගොඩ ගන්නට. එතකන් මේක බලාගත් අත බලාන හිටීවි. එසේ පවසා හරි බරි ගැසී වාඩි වුණේ අනේ හැබෑට වන්නි බණ්ඩාර උත්තමය හරි හරමානිස් උත්තමය හරි හිටියනම් මේ ගම්මන උඩින් අනවසරයෙන් කුරුල්ලෙක් පියාඹන්නේ නෑයි පවසමින් හක්කේ තබාගෙන සිටි කරුංක කෑල්ල කටස් ගා හපන්නට වුණා. මේ ගිරෝ උඹලට මේ වැඩේ කොරන්ට බාර දුන්නේ මම. උඹලා බොහෝම තදට විශ්වාස කරලා. කොහෙද? උඹයි උඹගේ මහ ලොකු අයියා හවඩියයි. අන්තිමට ඌට මොකද උනේ? එසේ අසමින් වන්නි ආරච්චිලා තම කෝපය ප්‍රකාශ කරන්නට වූ විට ලද අවස්ථාවෙන් ප්‍රයෝජනගත් යකාගුරා මේ ගමේ හිටි බොහොම ලස්සන ගැටිසියක් හිටි හැටියේ මරා දැම්මලුනේ. සොඳරි දෑ මොකි දෑ කියලා. ඒකි තමයි මේ සේරටෝම මුල. ආන් ඒකිගේ ලේ නෑ ඒ හොයා ගත්තනම් ලයට ලය කැප කරලා අඬ ගහන්න තිබුණා. එසේ පැවසුවේ ආරච්චි දෙස යට ඇහිම් බලමින්. ඒකිට හිටිය එකම ලේ නෑයා ඒකිගේ අප්පා. ඌත් මලා. හැබැයි ඉතින් එකම මවගේ නොවුණාට ඒකිගේ අප්පට එමලිනාට ඉන්නවා පැටව්. ආරච්චිලා පවසන්නට වුණේ යකා ගුරාට වැඩි කපටි ආකාරයකට. දින කීපයක් කිසිදු හැල හොල්මනක් නොමැති අයුරට ගෙවී යන්නට වූවා පමණයි. දැස් අන්ද එමලිනාගේ වැඩිමහල් දියණිය හිටි හැටියේ අධික උණකින් පෙලෙන්නට වුණා. මේක නිකම්ම නිකං උණක් නෙවෙයි බොලව්. මේකිට වලිප්පුව අල්ලනා තරමට ගිනි රස්නේ. මයේ ප්‍රතිකාර අහන්නේ නෑ කියන්නේ උහාන ඵලයව විහාරෙට. ලොකු උන්නාසේ පිහිට උන තැරෙන්ට වෙන යමක් නැතුවා. අල්ලපු ගමේ වෙද උන් දෙකේ වචන ඇසුණු එමලිනා අසල්වැසි කාන්තාවකගේ උදව්වෙන් තම දියණිය විහාරයට යැවීමට කටයුතු කළත් ගල් පඩිපෙළ අසල නැවතුණු දරුවා ඉන් ඉදිරියට එකම අඩියක් හෝ තැබීම ප්‍රතික්ෂේප කරන්නට වුණේ අසල සිටින අයුන් සූරමින් නැතිනම් සපමින්. කොළොන් ගස මුදුනේ සිටි සොඳරිට මනුස්ස ආත්මයේ තම ලේ සුවඳ දැනෙන්නට ගෙන තිබුණු අතර එහි අතු මහා හඬට හොළවමින් ඒකින් නුරුස්සම් පාන්නගෙන තිබුණා. තම කුටියේ ජනේලයෙන් එදෙස බැලූ සුබතිස්ස දඟලන්නේ නැතුව හිටින්. ඒකිට මොකුත්ම වෙන්නේ නැති වෙන්න මං දිවුරනවා. එසේ සිතාගෙන බෝ මළුවට ගොස් එහි සිට ගල් පඩිපෙළ අසල නුරුස්සුම් පානා දැරිය දෙස බලා හෙමිහිට යමක් මතුරා ගොස් ලොකු උන්නාසගේ ආවාසගෙයි දොර පියනට තට්ටු කරන්නට වුණා. මොකාම හරි ඒ පුංචි එකීගේ ලේ ඇන්න ජීවම් කරලා උන් ජීවන් අල්ලන වාරෙට දැරිවි දුර්වල වෙනවා. සුබතිස්සට බොහෝම බරපතල කාරිනාවකට උර තබන්ට වේවි. සිවුරු පොට
උරහිස හරහට දමාගත් ලොකු උන්නාන්සේ එසේ පවසා ගොස් පඩිපෙළ පහළ බලා මෙහාට වරෙන් දරුවෝයි පැවසූ විට මොහොතක් ඒ දෙස බලා සිටි දැරිය හෙමිහිට පැමිණ උන්වහන්සේගේ දෙපා අසල වාඩි වුණත් සුබතිස්ස දෙස තැති ගැන්මකින් බලන්නට වුණා. දැරිය දුටු පියතිලක දෑසේ කඳුළු සඟවා ගනිමින් තම ඥාති දියණියට සිදු වූයේ කුමක්දැයි ඇය රැගෙන ආයවලුන්ගෙන් විමසන්නට වුණා. "අනේ මන්දමලේ හොඳට හිටියේ එකි. එමලියගේ දකුණු අතවායේ හිටියේ මේ කෙල්ල. දැන් සුමානයක් හමාරක් හිට සැනෙන් සැන සහලෝලා උණ ගන්නවා. අනික මේ බලාපන් මේ කියේ පිටපැත්තේ ලේ නහර උඩට ඉලිප්පිලා තියෙන හැටි." ඇය පවසන්නේ සැබෑවක්. දැරියගේ පිටුපස නහර දැන් පිපිරී යතැයි බිය දැනුණු පියතිලක මදක් දුරක සිට බලා සිටිනා සුබතිස්ස අසලට වේගයෙන් පැමිණ "මොනවාම හරි කරාපන්. මහ එකී මොන නපුරු නරක වුණත් මේ දරුව පලි නෑ මල්ලියේ. උඹ මොකද මෙහෙම බලාන ඉන්නේ?" මැසිවිලි නගන්නට වුණා. "මේක බොහෝම බරපතල දෙයක්. මේක හරියට ආපහු හරවා නොගත්තොත් මේ දැරිවි මිය යනවා. මේකට වෙදකම් තියෙන දේ බොහොම తాවකාලිකයි." ලොකු උන්නාන්සේගේ සාත්තුව වරුවක් දෙකක් අල්ලලා හිටීවි. හැබැයි ඉන් පහු ආයිම දුර්වල වෙනවා. නිසි අයුරට නිසි කලට උන් කරනා වින නවත්ත නොගත්තොත් දෙවරක් නොහිත සොඳරි මගේ බෙල්ල කඩනවමයි. ලේ කැක්කුම කියන්නේ ඒ තරම් බලවත් දෙයක්. සුබතිස්ස පවසන්නට වුණේ තමන් දෙස යට ඇසින් බලා රවාන සිටිනා දැරිය දෙස බලාගෙනයි. ඉන්පසු වරෙන් යන්නේ යැයි පවසා පියතිලක සමග කොළොන් ගස ළඟින් ගොස් විහාර භූමියෙන් පිට වුණේ සොඳරීටත් ඉඟි කරමින්. ගොරවමින් නියවමින් තමන් ළඟම එන සොඳරිගේ හඬට පියතිලක වෙනදාමෙන් බිය නොවී සිටීමට උත්සාහ කළා. ජලයෙන් පිරී ගිය වැව දෙස බලමින් නතර වුණු සුබතිස්ස විශාල ජලකඳ දෙස බලමින් මොහොතක් නිහඬව සිට "සොඳරි, උඹ යන්න ඕන වන්නි ආරච්චිලගේ හට. එතෙන්ට ගිහින් උන් රෑ කෑමට හදාපු යමක් උඹ මුලින් කන්ට ඕන උන්ට නොදැනෙන්න. ආයිම ගන්ට ඕන උන්ගේ එකෙකුගේ දෝතිම්ම කෑම මුලක්. ඉන්පහු දැනගන්ට හැකි උන් කොතනද මොනවද කරන්න කියලා." එසේ පැවසුවේ ගිනි ගහන දෑසින් තමන් දෙස බලා සිටිනා යකින්නගේ දෑස් මග හරිමින්. ඒකිගේ ගෙරවිල්ල වෙනදාට වඩා වැඩි රුදුරු බැව් දන්නා සුබතිස්ස "උන් අරන් තියෙන්නේ උඹගේ මනුස්ස ආත්මේ ලේ සම්බන්ධකමක්. ඒකෙන් උඹව කොටු කරගන්න. උඹගේ මාර්ගෙන් මාව ඉවර කරන්න. ඒ නිසා සොඳරි උඹ පරිස්සම් වෙන්න ඕන. උඹ පරිස්සම් වෙන තරමට උඹ අරස්සයි. පහු බහින්න ඕන තැනදී අනිවාර්යයෙන්ම පහු බහින්න ඕන. එහෙම නොකළොත් අනිවාර්යයෙන් සිද්ධ වෙන්නේ උඹ හිර වෙලා මං මිය යන එක." සුබතිස්සගේ වචන කොයි තරම් බරපතල දෙයක් ඒවා ඇසුණු පියතිලක දෑතිම්ම හිස බදාගෙන දෙයි හාමුදුරුවනේ පවසා එතනම බිම වාඩි වුණෙත් ගෙරවීම නතර කළ සොඳරි මහා හඬින් හුස්ම අල්ලන්න වුණෙත් එකම වරයි. වැව් දිය මත රන්වන් පාට කරමින් සැන්දෑ හිරු බැස යන විටදී සොඳරිගේ පෙර ගමන් කරු වූ උලමා කොහේ දෝසිට උගේ විලාපය දෙන්නට වුණා. වෙනදට ඒ හඬ ගිරා කට්ටඬියාව බියගැන්නුවත් අද උලමාගේ හඬ ගිරාට ගෙනෙන්නට වුණේ යම් සතුටක්. "උඹගේ කෙරුම් ඉවරයි සුබතිස්ස, ඉවරයි." ගිරා තනියම පවසා ගන්නට වුණා.
වන්නි ආරච්චිලට අයිති කුඩා නිවසක යකා ගුරා සහ කීප දෙනෙක් ලහි ලහියේ යම්කිසි ගුරුකම් කටයුත්තක නියැලුනේ මෙදා පොටේ කෙසේ හෝ සුබතිස්ස ඉවරයක් කරනවා කියා සපත කිරීමෙන් අනතුරුවයි. ගිරා නිසා යකාට හා කීමට සිදු වූ නිසාම වන්නි ආරච්චිලා සිටින්නට වුණේ තරමක තැති ගැන්මකින් නිසාම තම නිවස වෙනුවට වෙන තැනක් ලබා දී ඇඟ බේරාගෙන සැපසේ ඈඳි පුටුවේ දිගා වී සිටියත් එකවරම ඇසුණු උලමාගේ හඬ වන්නි ආරච්චිලාගේ බිය අවුස්සන්නට වුණා. තම්බන දෙයක් තම්බ පල්ල බොලා උනේ. මොනවා හරි බඩට දාගෙන නිදා ගන්න ඕන. ආරච්චිලා ගෝර නාඩු කරන්නට වුණා. උණු උණුවේ බාගත් බත් හැලිය වට්ටියකට හැලූ ආරච්චිලා හාමිනේ පිළිවෙලකට එහි කැට පොඩි කරන්නට වුණේ මෙහෙකාරිය කෑම මේසය පිරිසිදු කිරීමට පිටත් කරන ඉක්මනින්. දඩාස් හඬට යමක් පිළිකන්නේ ඇද වැටුණු හඬට බත් කැට පොඩි කිරීම නැවැත්වූ හාමිනේ ඒ ගැන විපරම් කරන්නට වූ සැනින් ලිප්බොක්ක අසලට පැනගත් සොඳරි දිගු නියපොතු සහිත තම දෑතින් බත් පිඩක්ගෙන එක හුස්මට එය ගිල දමා නැවතත් ලිප අසල අඳුරු කොනේ සැඟවී බලා සිටින්නට වුණා. මේ මොකෑමේ කුකුලෙක් පහුරු ගෑවා වාගේ. තමන් පිළිවෙලකට සෑදූ බත් වට්ටිය හරි මැදින් පහුරුගා තිබෙනවා දුටු ගැහැණියට එසේ කියවුණත් තම සැමියාගේ අධික කෝපය හඳුනනා ඇය වහ වහ පලං ගානකට බත් දමා මේ සේවෙත පිටත් කර හැරියා. ඇගිදෝ බත් පෙට්ටිය සූදානම් කරලා සීමන්ට දීහා. උරුලෑවේ ගෙදර උන් වගේක් රාජකාරි කරනවා. රාත්‍රී බතට වාඩි වී වන්නි ආරච්චිලා මහා හඬින් පවසන්නට වුණා. එය කන වැකුණු සොඳරි අසුරක වේගයෙන් ක්‍රියාත්මක වෙන්නට සිටුවත් සුබතිස්සගේ වචන සිහියටගෙන ඉවසා බලා සිටින්නට වුණා. යහමින් බත් සහ ව්‍යංජන බෙදා සැකසූ පන් පෙට්ටිය අතටගත් සීමන් හෙමිහිට ගමන් අරබන්නට වුණේ තද බල අකමැත්තකින්. වටපිටාවම ඝන අඳුරේ වෙලී ඇති මොහොතක උලමාගේ විලාපය කන වැකෙන්නට වුණේ පාළු මූසලකම ක්‍රමයෙන් වැඩි කරවමින් වූ විට උසසිමා ඉක්මන් වුණේ තමන්ට ඉදිරියෙන් ගමන් ගන්නා අයෙකුගේ හුළු එලියක් දැකීමෙන්. ඩිංගක් හිටහල්ලා මාත් ඔයා හට යන ගමන් හිටින්නේ. බැරිය කතා බහක් කරන ගමන් යන්ට. එසේ පවසා මහා හඬින් කෑ ගසන්නට වුණා. හුළු එළිය ඒ අතට මේ අතට වනමින් වයසක ගැහැණියක් සිටිනවා දුටු උසසිමා. මොකෑ බං ආච්චි මේ රෑ බෝ වෙන වෙලාවේ කොහෙද බං යන්නේ? කොතනින් අලියා මතුවේද වලහ මතුවේද හිතුන් නැතිද? එසේ විමසන්නට වුණේ ඇටකෝටු පෑදී ඒ ශරීරයේ දෙස අනුකම්පාවෙන් බලමින්. සතා සීපාවත අපි කරදරයක් කොළොත් මිසක උන් අපිට හිතලා මතලා අරියාදු පාන්නේ නෑ කොල්ලෝ. එහෙනම් මම ඔය කෑ ගහන උල මටත් බය වෙන්න එපාය. බයට වැඩි බං කුසගින්න. මං දරුවන්ගේ ගෙට ගොඩ වුණා. මේ මට ලැබුණා තම්බාන කන්ත මයෝ කාලයක්. අත තබාන සිටි මයොක්ක අලය පෙන්වමින් එසේ පැවසූ ඇය ලොඹු කට පෙන්වා සිනාසෙන්නට වුණේ උසසිමාගේ සිත අනුකම්පාව උපදවමින්. උන් මාර දරුවෝනේ බං.
මේ තරම් වයසක උඹට කුසට බත් ඇටයක් නොදී ඕකුන් අලගෙඩියක් දෙන්න තරම්. ඉඳින් කොඩින්ගක්. උස සීමන් අත තිබුණු බත් පෙට්ටිය බිම තබා එතුල වූ කෙසෙල් කොළයකට හනි හනිකට බත් ව්‍යංජන බෙදා දෝතිම්ම මැහැල්ල වෙත පෑවා. අනේ කොල්ලෝ, උඹ මේ කාටද අරන් යන බතක් මට බෙදාලා කොහොමද? අරියාදු වෙයි නොවේ. ඇයගේ බයාදු සහ කාරුණික වචන සහ හුළු එළියට දිලිසෙන කඳුළු පිරි වයෝ වෘද්ධ දෑස මොහොතකට උස සීමන්ගේ දෑසටත් කඳුලක් එක්කල විට මෙව්වා මේ ගිලින්ට ඉන්නේ හොඳ වැඩක් කරන එවුන් නොවේ බං ආච්චියේ. කට්ටඩියෙකුයි උගේ ගෝලයෝයි. උන් බොහොම නරක ගුරුකමක් කරනවා. ආන් උන්ටයි මේ බත. උස සීමන් වටපිට බලමින් පැවසුවේ ඊටාම රහසින්. හොඳ කොළුවෝ, එහෙනම් මං මේ විල්ලුව අහලින් පල්ලම් බහිනවා. උඹට ඕනා නම් මේ හුල ඇන්න ඵලයක්. එසේ කිව් විට ඇයට පින්දී හුළු අත්ත අතටගත් සීමා වේගෙන් යන්නට වුණේ පිනක් කරගත් ආඩම්බරයකින්. වන්නි ආරච්චිලා වලව්ව පෙනෙනා දුර සිට එකම වේගයට ගමන් ගන්නා සුබතිස්ස පිටුපස පියතිලක ගමන් කරන්නට වුණේ කිසිදු බියක් හෝ පැකිලීමක් නොමැතිවුවත් එකවරම ඔවුන් ඉදිරියේ හිටගත් වයසක මැහැල්ල දුටු විට පියතිලකගේ කටකෙල හිඳී යන්නට වුවත් හරි අපූරුයිනේ. උඹ කියාපු අයුරට වැඩ කළානේ සොඳරි. එසේ පැවසූ සුබතිස්ස ඇය දිගු කර සිටිනා ආහාර මුලගෙන පියතිලකට දික් කරන්නට වුණේ පරිස්සමට අරන් වරෙන් කනත්තට යන්න ඕන කියමින්. මැහැල්ල දැන් මැහැල්ලක් නොවේ බියකරු සොඳරී බැව් හඳුනාගත් පියතිලක මදක් ගැස්සී ගියත් සැනෙකට සිත සනසා ගන්නට වුණා. උළමා නොනවත්වා හඬනා විටදී වන්නි ආරච්චිලා වියන් ඇඳමත ගුලි වී ඉහසිට පොරවා ගන්නා විටදී යකාගුරා ලහි ලහියේ මතුරන්නට වුණේ කුඩා පහනකට දැමූ මනුස්ස ලේ ගෑවුණු පැංගිරි කටුවක් මුව ළඟට ලං කරගෙන වූ විට ගිරා කට්ටඩියා එදෙස බලා සිටින්නට වුණේ බොහෝ බලාපොරොත්තු සහිතවයි. උදෑසන සිටම කුසගින්නේ සිටි ගෝල බාලයෝ මැසිවිලි නගනා විටදී බත් පෙට්ටිය උස්සාගෙන උසසිමා නිවස තුලට ඇවිදින් උගුර පාදන්නට වුණා. පිලිහිඩි જાති මොනවත් නෑ නේද? මං ආරච්චිලා දැනුවත් කරලා යාවේ. මෙතුරුම් මදකට නැවතූ යකා එලෙස විමසන්නට වූ විට උසසිමා හිස සලා එය එලෙසම බව ඉඟි කළා. ජේමිස්ගෙන් කිසිදු ප්‍රතිචාරයක් නෑ. නමුත් මෑතකින් ඇසෙනා උළමාගේ හඬට ජේමිස් තැතිගන්නා බැව් උසසීමන්ට වැටහුණා. ආරච්චිල වලව්වෙන් කාලයකට පසු ලද බත් පෙට්ටිය එකා දෙන්න එකතු වී අහවර කරන්නට වුණා. උසසීමන් හිටි හැටියේ අමතක වූ යමක් මතක් කිරීමට උත්සාහ කරන්නට වුණේ හිස කසමින්. එන අතරමඟ තමන්ට කිසිවෙකු හෝ මුණ ගැහුණු බව යාන්තන් සිහියේ ඇතත් ඒ කවරකුද යන්න හරි සිහියකට නැගෙන්නේ නැති නිසා ඔහුට යම් අපහසුවක් දැනෙන්නට ගෙන තිබ්බා. නිකමට වටපිට බැලූ සීමන් දකින්නට වුණේ හිස බිමට පහත් කරගෙන සිටින ජේමිස් යට ඇහින් තමන් දෙස බලා සමච්චල් සිනහවක් මුවට නගා ගන්නා අයුරුයි.
ඊටාම තදබල හිස කැක්කුමක්. කන් අඩි තුලින් කීංගා ඇසෙන ශබ්දයක් එකවරම ඇතිවීමත් සමග දෝතිම්ම හිස බදාගත් සුබතිස්ස කනත්ත පෙනෙන දුරදී බිම දන තබාගෙන වේදනාව උහුලා හිටින්නට උත්සාහ කරන්නට වූ විට ඉන් පියටපත් පියතිලක ඔහු අසලම රැඳෙමින් කල යුත්තක් පිළිබඳව විමසා සිටින්නට වුණේ බොහෝම කලබලයකින්. උන් ලේ ජප කරනවා. තව වරු 3ක් ඇතුළත උන්ව නවත්ත නොගත්තොත් මං ඉවරයි. සොඳරි උන්ට කොටු වෙනවා. ඉක්මන් කරපන්. බලපන් අලුත වලදාපු මිනි කන්දක්. ඉක්මන් කරපන්. එහෙම නොකළොත් මට සොඳරි නවත්ත ගන්න බැරි වෙනවා. ඉක්මන් කරපන්. එසේ කියා සුබතිස්ස අපහසුවෙන් පවසන්නට වූ විට පියතිලක දුටුවේ එක පියවරක් පිටුපසටගත් සොඳරිවයි. ඒකිගේ දැස් ගිනි ගන්නා ලෙස රත් පැහැවී ඇති බවත් කට දෙකොනින් උල් රදනක දත් දිගු වී ඇති බවත් ඒකිගේ මාරාන්තික බැල්ම සුබතිස්ස දෙසට වැටී ඇතත් ඒකි එය නවත්තා ගන්නට බොහෝ දැඩි උත්සාහයක් ගන්නා බවත් දුටු පියතිලක ලා හඳ එළියේ අර අත මේ අත දුවගොස් ඊටාම මෑතකදී වැළලූ මිනි කන්දක් ළඟ නැවතී කෙසෙල් කොළයේ ඔතා තිබූ බත් ගෙඩිය එහි තබා ඉක්මන් කර එය දිග හරින්නට වුණේ හිස බදාගෙන සිටිනා සුබතිස්ස දෙස ඉක්මන් බැලුම් පාමින්. ඉක්මන් කරපන්. ඕක තබල මෙහෙට වරෙන්. එසේ කෑගැසූ සුබතිස්ස හිස බදාගෙනම හඬින් මතුරන්නට වුණේ අසල රුකේ läගගත් උලමා නොනවත්වාම හඬනා විටදී. ඉක්මන් වූ පියතිලක දුටුවේ හෙමිහිට එක පොකුරට බත් ගෙඩිය දෙසට ඇදෙනා නිරුවත්ව කෙල හොටු පෙරාගත් අමුතුම ගැහැණුරුවක්. මත වේලාවක් බත් ගෙඩිය දෙස බලා සිටි ඒකි සිවුරුමක වේගයෙන් ගොස් දන ගසා සිට මතුරනා සුබතිස්සගේ මුහුණ අසලටම ඒකිගේ ඕජස් ගලනා මුහුණ ලංකර හෙමිහිට ගොරවන්නට වුණා. සුබතිස්ස පිටුපසින් සිටිනා සොඳරිත් ඊට වැඩි තර්ජනයකින් අනතුරු හඟවන්නට වුණේ සුබතිස්ස තමන් සතු වස්තුවක් ලෙස ආරක්ෂා කිරීමට මෙන්වත් සොඳරි යම් ආකාරයේ බන්ධනයකට මැදි වී සිරවී සිටින්නට වූ විට ඵලයන් ආන් ලේජීවමක් කරන මහ ඇදුර සහ උන්ගේ ගෝලයෝ ගිල දැමු භෝජන ගිහින් රස බලපන්. සුබතිස්ස අපහසුවෙන් වත් වේවැල දකුණතටගෙන නැගිට සිට පවසන්නට වුණා. ඒ වචන තුල තිබුණු ඉක්මන සහ ඉල්ලීම පිළිගත්තාමෙන් නිර්වත් අපිරිසිදු ගැහැණිය සැනට දුවගොස් දෝතිම්ම බත් ගිල දමන්නට වුණේ වර්ෂ ගණනක් කුසගින්නේ සිටියාමෙන්. ගැහැණිය බත් සියල්ලම ගිල දමා කෙසෙල් කොළය අතකටගෙන පොඩි කර මිනි වල දෙපසට කකුල් දමා ඉඳගෙන විකාරී ලෙස සිනහ නගන්නට වූ විට කැක්කුම් කන හිසරදයෙන් මිදුණු සුබතිස්ස හිස හරවා සොඳරි දෙස බලන්නට වුණා. කිසිවක් වටහාගත නොහැකිව යකින්නිය ප්‍රශ්නාර්ථයක් පුරවා බලා සිටින්නට වුණේ යම් වේදනාවකින්. ඉවසලා ඉඳින්. උන් ජප කරાવી. අපි දුර්වල වේවි. හැබැයි මං තාම මැරිලා නෑ. විශ්වාසය තබපන්. මං ඔබව හිර කරන්න ඉඩ තියන්නේ නෑ. සොඳරිගේ දෙස බලා එසේ සිතූ සුබතිස්ස ගැඹුරු බැල්මකින් බලන්නට වුණේ ගොර අදිමින් නිදනා නිර්වත් යකින්න දෙසයි. කිසිම දෙයක් වටහාගත නොහැකි පියතිලක විමසා සිටින්නට වුණේ දැන් ඉදිරියේ කුමක් කළ යුතුද යන්නයි. ඉවසලා ඉඳින්. ඒකි නැගිටිනකම් මං ඉගෙන ගත්ත දේ හරිනම්
ඒක නැගිටිනවා. නැගිට ඉක්මනට ඒක යනවා ඒකිට කෑම දුන්නු එකව හොයාගෙන. සරම කැහැපොට ගහගන්නා ගමන් එසේ පැවසූ සුබතිස්ස පියතිලකට ඉඟි කළේ සූදානමින් හිටහන් කියන බවයි. බත් පෙට්ටිය අවසන් කළ එවුන් ඈලි මෑලි ගතියෙන් පෙළෙනවා දුටු ගිරා කට්ටඩියා අඩවන්වන තම දෑස් පොඩි කර විශාල කරන්නට වුණේ. ආරච්චිලයා බින් දාලා දුන්නද කෑමට? හෑ බන්සීමන්, මොකාද බම් මේක බෙදාලා දුන්නේ? එසේ යසමින් මෙන්න මොකාද? මොකෑ වන්නියා බෙදලා දෙන්නේ? උයන ගෑණි තමයි ඕක බෙදලා උතලා දුන්නේ. උසසීමන් පවසන්නට වුණේ මතුරනා යකාගුරා දෙසත් බලමින්. උලමගේ හඬ දැන් තමන් සිටිනා ළඟ පාතින්ම ඇසෙනා විට ගිරා යට ඇහින් යකා දෙස බලන්නට වුණේ යම් කුහුලකින්. මදකට මැතුරුම් නවතා උගේ ගාව හිටින යකින්න බොහෝම භයානකයි, බොහෝම බල සම්පන්නයි. ඒකිට ලේ කැක්කුම උහුලන් ඉන්ට බැරිවුණු ගමන් ඒකි උගේ බොටුව කඩනවා. අර පොඩි එකී මිය දෙනවා. ඒකි මියදුණු කෝපෙට යකින්න ඊට පස්සේ යන්නේ ලොකු හාන්දුරුව හොයාගෙන. ඒ ගෙහුම් ඒ ගෙලත් කඩාලා එසැනට ඒකි මෙන්න මෙතන මේ මල් පැල ළඟට මේ පැඟිරි කටුවට බැල්ම දානවා. යකාගුරා පවසන්නට වුණේ අධික මාන්නයකින් සහ දැඩි විශ්වාසයකින්. බැරි වෙලාම හරි වැඩේ ගැස්සුනොත්? සීමන් එසේ විමසා සිටි විට යකාගුරා ගැස්සී ගොස් සීමන්ට රවා බලා ගිරාට පවසන්නට වුණේ මේ ගුරුකමට අනික් පැත්ත කොරන්ට ඕනනම් ඌ මේ පැත්තේ ඉන්නා මහගුරා. ඒ කියන්නේ මම. ඌ මගේ ලේ අරගෙන මතුරන්ට ඕනා. එහෙව් නැතිනම් තියෙන්නේ තව එකම එක ක්‍රමයයි. මෙතැනට ගේන යම් කිසිම කෑමක් හෝ බීමක් පං පෙට්ටියට බෙදන්ට පෙර අමනුස්සෙක් බැල්මලන්ට ඕනා. පං පෙට්ටියට බෙද්දාම් පහු මුලින්ම බැල්මලෑ අමනුස්සයා කොහොම හරි ආයිම කෑම ඉල්ලාන ගෙනිහින් තමන්ට වඩා බලගතු සොහොනේ දපන එහෙකුට සොහොන් වල දපාන හිටිනා එහෙකුට මාරාවේශ වෙන එකියකට කන්ට තබන්ට ඕනා. එතැනින් එතැන අමනුස්ස ස්ත්‍රී පරාණයක් ගෙන්නා ගත්තොත් ටක්කෙටම වැඩේ හරි. ඒත් සිමෝ එහෙව් බලගතු ගුරුකමක් කොරන්ට තරම් පන්සලේ ඉන්න එකා ලපටි වැඩි. ඌ කොහොමද මෙහෙ මැතුරුම් වෙනකොට ඒ වේදනාව දරාගෙන තව උන්ව ගෙන්නන්නේ? එසේ කියා මහා හඬින් සිනාසෙන්නට වූ විට ගිරා කට්ටඩියාටත් සිතට විශාල සැනසීමක් දැනෙන්නට වුවත් ඒකා ළඟ සිටිනා යකින්න යකාගුරා හිර කරගන්නා එක ගැන දැඩි ඉරිසියාවක් ඇති වුණා. නමුත් යකාගුරාගේ වචන ඇසුණු සීමන් සිටියේ යම්කිසි කුහුලකින්. පං පෙට්ටියෙන් තමන් අතර මගදී කාටදෝ කෑම දුන් බව ලාවට මතකයේ ඇති නිසා යලි ඒ ගැන කල්පනා කරන්නට වූ විට තමන් ඉදිරියේ සිටි ජේමිස්ගේ මුව ඇඳී තිබූ සරදම් සිනහව දරාගත නොහැකි සීමන් එතැනින් නැගිට ගොස් වෙන තැනක වාඩි වුණේ හිස කසමින්.
වල දපාගෙන සිටි යකින්න එකම වර ඇහැරී උලමාගේ හඬට කම්පා සිට මහා හඬින් හුවක් තබා වල පස් ඒ අතට මේ අතට වීසි කර සිට හැරී සුබතිස්ස දෙසට විරිත්තා ගොරවන්නට වුණේ ඔහු අසල සිටිනා සොඳරී දෙස බැල්මක්වත් නොදෙමින්. සුබතිස්ස හෙමිහිට මතුරා වේවැල බිම ඇන්න විට ඉද්ද ගැසුවා ලෙස නැගිටගත් යකින්න වේගයෙන් ගමන් කරන්නට වුණා. වරෙල්ලා මාව මග නොහැරි වරෙල්ලා. එසේ පැවසූ සුබතිස්ස වේගයෙන් ඒකිගේ පිටුපස යන්නට වුණා. තවත් වර හූ තැබූ සොහොන් යකින්න විකාරී ලෙස සිනාසේ උඩ පැන උලමාගේ හඬට කම්පාමින් කැලෑව මැද්දෙන් වේගයෙන් දිව යන්නට වුණා. එසේ දිව ගොස් තැනක නැවතී කුස අතගාමින් සෙම හොටු හලමින් කුණු වී ඇති දිව එළියට දමාගෙන යම් එළියක් දෙස බලා සිටින්නට වුණා. මේ වන්නි ආරච්චිලයාගේ ගෙපලක් තුට්ටු දෙකට සින්න කරගත්තු එකක්. පියතිලක රහසේම සුබතිස්සට කොඳුරන්නට වුණා. සොඳරි, උඹට තහනම් මගේ ළඟින් අඩියක් ඉදිරියට තබන්න. එහෙම කළොත් මේ කරපු දේ ප්‍රයෝජනයක් නැතුව යනවා. ඉතින් එතන හිටනා ජේමිස් එළියට ගන්න ඕමනයි. සුබතිස්ස එසේ පවසා යලිත් මතුරන්නට වුණා. නැගිටපන්. නැගිටලා වරෙන්. කිසිවෙකු තම කන් අඩිවලට රහසේ පවසනා විට නැගිට සිටි ජේමිස් කිසිවෙකුට නොපෙනෙනා ලෙස රහසේම නිවසින් පිටතට පැමිණියත් ඔහු නැගිට පිට වූ අයුරේ වෙනසක් දුටු උසසීමන් තම ආරක්ෂාව වෙනුවෙන් වහාම එතැනින් නැගිට සිට බලා සිටින්නට වුණා. නිරුවත් අපිරිසිදු ගැහැණියක් නෑ, උල්නිය දත් ඇති යකින්නක්. තමන්ට අත වනනවා දුටු ජේමිස් සැනකින් එතැනට ගොස් විරූපී බියකරු යකින්නගේ දෑස් දෙසම බලා සිටින්නට වුණා. පලයන් මහා ඇතුර ළඟට. ඉතාම රුදුරු හඬකින් එලෙස පවසමින් ජේමිස්ගේ ඉහ මතට තම විරූපී අතක් තැබූ යකින්න මිනිසාව මෙහෙයවන්නට වුණා. ඉතාම භයානක හුවක් තැබූ ජේමිස් අසුරක වේගයෙන් නිවස තුලට පැනගත්තේ මහා හඬින් සිනාසෙන අතරයි. ගිරාට කට උත්තර නැති අයුරට උගේ ගෙලෙන් අල්ලා වීසි කළ ජේමිස් ඊළඟ පිම්ම වහාම තුස්නින් භූත වී මැතුරුම් පැටළුණු යකා ගුරා අසල නතර කර ඇති බොල හොඳටෝම ඇති. තෝ අමනුස්ස අපිලවා සංඝයා වහන්සේලාත් මරවන්ටද සූදානම. ඇති බොල ඇති. පල නරකාදියට අවිජ්ජයට. ගැහැණු හඬකින් පවසා යකා ගුරාගේ ගෙලෙන් අල්ලා මදක් ඉහළට එසවූ ජේමිස් එකම වර කටස් හඬට යකා ගුරාගේ උගුරු ඇටය කඩා දැම්මේ බලා සිටිය උන් හිස් ලූලූ අත පන්නා දමමින්. සුබතිස්ස නිවස පෙනෙනා මානයක සිට මතුරමින් සිටියා. එතුළ සිටි කිහිප දෙනා එකිනෙකා පරදාගෙන ඉවතට පැන දිව යන අයුරු හොඳ හැටි දුටු පියතිලක ගැහි ගැහි බලා සිටින්නට වුණේ ගල් ගිල්ලාසේ රැඳී සිටිනා උසසීමන් දෙසයි. බලවතුන්ට බැලකාරකම් කර උන්ටම කඹුරා නිකරුණේ මැරුම් කෑමට සූදානමේ බියවී සිටිනා අසරණ ඌ දෙසයි. නමුත් එසැනට මැතුරුම් වෙනස් කළ සුබතිස්ස ජේමිස් විසින් සීමන්ගේ ගෙල අල්ලා ගැනීමට පෙර හැරියන් ආපහු කැපසොහනට යමන්. එසේ කියා
වේවැල අගට යලිත් මතුරන්නට වූ විට අති භයානක හුහඬක් දුන් ජේමිස් සැනෙන් සිහි විසඥ වුණා. ගෙල කැඩී මිය ගොස් සිටි යකා ගුරාගේ විශාල විවෘත දැස කෙලින්ම බිම වැටී සිටි තමන් දෙසට බවතුටු ගිරා කට්ටඩියා දැස් වසාගෙන මතුරන්නට වුණේ පෙර නොවුණු බියකින් සහ තැතිගැන්මකින්. සිදු වූ දෙයින් ගල් ගැසී බිය වී සිටි උස සීමන් උලමාගේ අඳෝනාවෙන් හරි සිහියට පැමිණ වටපිට බලන්නට වුණා. තවත් බලන්නට හෝ හිතන්නට දෙයක් නොමැති බවතුටු ඔහු මහා කරුවලේ එකම පිම්මේ එතැනින් පැන ආරච්චිලා වලව්වට දුවන්නට වුණේ වේගයෙන්. ඒ දුවනා අතරමඟ කීප වරක් බිම ඇද වැටුණත් ඒ හැම මොහොතකම නැගිට දිවූ සීමන් වලව්වට පැමිණ තමාට සුපුරුදු බක්කි ගාලේ වැල් ඇඳට පැන ගුලි වී වෙවුලන්නට වුණේ සිදු වූ දේ සිතාගත නොහැකිවයි. විහාරයේ වෙදකම් ලබමින් සිටි දැරිය කීප වතාවක්ම සිහි නැතිව ගියත් ඒ හැම වතාවකම ලොකු හාමුදුරුවෝ ඇයට සිහි ගන්වාගෙන ප්‍රතිකාර කරමින් සිටින්නට වුණේ සුබතිස්ස ගැන දැඩි විශ්වාසයකින්. සුබතිස්සට වැරදුනොත් තමාගේ මරණය නියත බව දන්නා උන්වහන්සේගේ මුවගට අපූරු සිනහවක් උපන්නේ මහා පාන්දරට පෙර ගල් පඩිපෙළ නගිමින් විහාරයට එන සුබතිස්ස සහ පියතිලක දැකීමෙන්. උවමනා නෑ. මොනවත්ම කියන්ට කම්පාවෙන්ට උවමනා නෑ. සිද්ධ වෙච්චි දේවල් ගැන ගුරා හරි මොකා හරි ඒ ඌගෙනා කරුම සත්‍යය. සුබතිස්සගේ සිතවිලි හොඳින්ම හඳුනනා ලොකු හාමුදුරුවෝ එලෙස ඔහුගේ සිත මැසිවිලි නිවා දැරියගේ ඉදිරි වෙදකම් කටයුතු ඔහුටම බාර කරන්නට වුණා. පෙරමෙන් දැන් එම දැරිය විරූපී ලෙස නහර ඉලිප්පී නැති අතරම සුබතිස්ස දෙස රවා බලා ගොරවනවා වෙනුවට පුංචි දෑසින් බොහෝ අසරණව ඔහු දෙස බලා අවිහිංසකව සිනාසෙන්නට වුණා. සැනසිලි සුසුමක් පිට කළ සුබතිස්ස පොඩි එකීව හෙට හවසට ගෙදර එක්කාන යන්න පුළුවන්. එසේ පවසා තව දින 6ක් පිදේනි දෙන්න ඕන සොහොනේ ඉන්න කෙනාට. අපි වැඩක් ගත්තා වගේම කළගුණ සහ පොරොන්දු ඉෂ්ට කරන්නටත් ඕන. ඒ හන්දා ගමේ වයසක අම්මා කෙනෙකුගේ අතින් හැමදාම හැන්දෑවට බත් ගෙඩියක් ඕමනයි. එසේ කියා ලොකු හාමුදුරුවන්ට ඇසෙන ලෙස පැවසූ සුබතිස්ස උපශීල පොඩි හාමුදුරුවන්ගේ දෙස බලන්නට වුණේ සැනසීමකින්. උපශීල ඒ ගැන බලා ගනීවි. සුබතිස්ස හරියටම පොරොන්දු ඉටු කරන්නටකෝ. එසේ පැවසූ ලොකු හාමුදුරුවෝ කොළොන් ගසේ සිට මෙදෙස බලා සිටිනා ගිනි රක්ත දෑස් දෙස බලා කොහොම උපන්නත් කර්මය විදියටම ගෙවන්ට ඕන. කළ පවක් මේ ආත්මයේ ගෙවලා ඉවර කරගන්ට උත්සාහ ගන්ට ඕන. ඒක මනුස්සද අමනුස්සද කියලා නෑ. එසේ පවසා පියතිලක දෙසත් බලා ආවාස ගෙට වැදී දොර පියන් වසාගත් විට සුබතිස්සද හිස ඔසවා ගිනි ගහන දෑසේ අයිතිකාරිය වූ සොඳරිට හොඹට තේරුණාද නගේ? සිතින් විමසන්නට වූ විට සොඳරි වෙනුවට කොළොන් රූක්සේ මුදුන් අත්තක සිටි උලමා
කෑමර දෙන්නට වූ විට කොළොන් රෝක්සේ අතු ඒ හඬට අනුබල දෙන්නට මෙන් වේගෙන් ඒ මේ අත පැත්තෙන්නට වුණා.